අයිබෝන් කියලා පිළිගන්නවා SL ගේ ටියුරි channel එකේ අනුගල හැමෝටම. ඉතින් ඔයාලා දන්නවා මගේ channel එකේ මම වැඩි හරියක් කියන්නේ 100%ක් වගේ මාලත් එක්ක කතා කරන්නේ. ඔයාලට අවශ්‍ය වෙන courses ගැන details. ඒ කියන්නේ ඔයාලගේ A-level වලින් පස්සේ ඔයාලා higher education එකක් කරනවා නම් ඔයාලට වැදගත් වෙන path මොනවද? ඒවට තියෙන ලංකාව පිළිගත්තු courses සහ institute ගැන වැඩිදුර විස්තර මගේ channel එක අහලා මම ඔයාලට කතා කරනවා. ඊට අමතරව මම මගේ channel එකේ job vacancies ඒවගෙන් තමයි රට යන ඉන්න කට්ටියට වැදගත් වෙන දේවල් पीआर लागान देवल ईमनी संबंध देवल मगे चानल वाले कथा करना इतनी वाला गुड़क कटिमें कमेंट्स के लाभ देता मैं एचआरएम संबंध फील्ड यानी लंका एचआरएम वगैरह देखकर तीनाना हम इंस्ट्यूट मनवाद इवे लंक पटांगन तीन डिप्लोमा मनवाद कोर्सस् मनवाद एचआरएम वाले मनवाद गुड़क कटी हाव दे अद वाले कथाकर मल्ल एचआरएम डिप्लोमा आगे मैंने कोलंबो यूनिवर्सिटी के पवत्न वेदग सर्टिफिकेट पिगन सर्टिफिकेट वाले वेदगत्न कारण हरियर की दिन इंस्ट्यूट इवगम कोर्स मंगदे कथाकर अंत हम डिप्लोमा आगे इधन गुडक कटी हाप कटी मंगित मे वीडियो गुडक वेदगत्ती हरी इधन वीडियो अन्नी हेमदावत पुडे ताम यूट्यूब सब्सक्राइब कर अनिवार्य सब्सक्राइब कर दिया इवगेमत आप सिंपल बीस यूट्यूब चैनल के दिन एक सब्सक्राइब कर दिया लिंक डिस्क्रिप्शन का पल्ले दालती है ना हर इन वीडियो मुकदमे कैंपस इवगेमत मुकदमे डिप्लोमा इवगेमत मे डिप्लोमा कल अब वेदगत का मुकदे बला हर मैं वीडियो पटांग हिंदी मकार अद मैं कथाकरा मुकदेला थिंक अद मैं कथाकरा कोलंबो यूनिवर्सिटी के दिन एचआरएम डिप्लोमा के थिंक कोलंबो यूनिवर्सिटी के इंस्ट्यूट वाले कथाकरा देखना वाले दाना कोलंबो यूनिवर्सिटी के मुकदर पिगन राज्य कैंपस राज्य पिगनी सहित डिप्लोमा सर्टिफिकेट को दिन मेलना अनिवार्य लादे थिंक मिगती एचआरएम डिप्लोमा कोर्स हेमेंता अपड़ी के अनुप्ल मेक एग्जिक्यूटिव डिप्लोमा इन ह्यूमन राइट्स की कोर्स मैं अद्वाल कथाकार मेक संपूर्ण डिप्लोमा पाठमलावा कोलंबो यूनिवर्सिटी के लबादेन पश्चात उपाधि अध्ययन पीठ मेक लबादेन दिन मेक लोग वेदगतमें सर्टिफिकेट कोर्स अडवांस इवे हमें पिगनी मीन कोर्स वाला एचआरएम संबंध मैं जब एक्रा बलापुर एवं एचआरएम संबंध वाला क्वालिफिकेशन वैडी दून करें बलापुर वाला वेदगत कोर्स मत मेन की पुलवा हर अब बल मेरे डीटेल्स मैं अद मम्मी वाला मेकल मे पिन्न मेल ऑफिशियल वेबसाइट दी मे वेबसाइट के लिंक डिस्क्रिप्शन का पल्ले दालती है ना इतनी वाला मेकटे अनिवार्य मेला वेबसाइट मेकिंतमें वाला मेकल अप्लीकेशन डाउनलोड कर अप्लीकेशन कोहमद अप्लाई करने की वाल मेकिन तम वाला लबागा नोनी मे ओख संपूर्ण अद वीडियो के वाला कथा करना हर मे मेके बल को मेगोलोंगे अद्धन मध्य सिंगल सह दमल मध्यान दिखी वाटमें हेचरएम डिप्लोमा वाट करगने पुलवा इवागे तम अवरुद्ध कल सीम वाकने मे कोर्स संपूर्ण अवरुद्धा मस दुला कल सीमावाट तीन रईट तीन पे वाट प्रधान प्रश्न तमें मम्म मे कोर्स रहा कोलंबो यूनिवर्सिटी आने अम्म कोलंबो यूनिवर्सिटी आना कोलंबो कैंपस मट मेन मेचर वीध मैं यानी मट सा बस के मेन मेचर का गुड़ दूर ओके हे भाई मे कोर्स वाला सी एट सी ऑनलाइन तम पे दिन संपूर्ण मे कोर्स ऑनलाइन करगने आम हकीवा तीन इवगे वाला मेकल लेक्चर्स पे सेनसूराद अटाई तीन पहाई तीन वाला मेगल क्लास लेक्चर्सावा सेनसूराद वस्तव मे संपूर्ण वाला मेगल कोर्स पेपत्ती रईट इला प्रश्न कोस्ट वाटक वीधमक मेकटे अनवादी ऐ थिंक ऑनलाइन पेपत्ती इवगेमतम वाला मेगल वीधम यानी रूपये एक लक्ष पनस्दाक वीधमकम अवृद्ध काल सीम आवड़ी नंगे मल्ल वाट कोर्स करगन कोटस्वस गिवीमे हकीवती एक लक्ष पनस्दाह कोटस्वस वाट गिवीमे हकीवाकन रईट इध मंगवाट की मे कोर्स रूपये एक लक्ष पनस्दाक मुद्दा यानी अब अलगे कोर्स फी अमतर पड़ी यानी रूपये तुंदा हाक वगे अप्लीकेशन फी मे अलगो इतकोट वाल हिता रूपये पनस्तुंद एक लक्ष पनस्तुंदा हाक सह एक लक्ष पनस्पंद अतर मुद्दा वाले कोर्स संपूर्ण वीधमें मम्म सामान्य कोर्स डीटेल स्कीन तीन संपूर्ण कोस्ट सह संपूर्ण डीटेल स्कीन हिंद वाला गुड़ा वासदायक विना रईट इलाट अभी बलम कोर्स कवर्द पटांगा के मे कोर्स पटांगा
2023 නොවැම්බර් මාසේ තමයි. ඉතින් තව ඔයාලට කල් තියෙනවා ගොඩක්. ඉතින් 2023 නොවැම්බර් මාසයේ වෙනකොට තමයි ඔයාලට මේක පටන් ගන්න. හැබැයි මේකට ඇප්ලිකේෂන්ස් ඔයාලට ලබා ගන්න අවසාන දිනේ වෙන්නේ 2023 අගෝස්තු මාසේ 5 වෙනිදා. ඉතින් ඔයාලා අගෝස්තු මාසේ 5 වෙනිදාට කලින් ඔයාලා අනිවාර්යෙන් මේකට ඇප්ලයි කරන්න. ඉතින් පටන් ගන්න නොවැම්බර් වල. හැබැයි ඇප්ලිකේෂන්ස් ලබන මාසේ වෙනකොට මේගොල්ලෝ කෝල් කරලා අවසන් වෙනවා. හරි ඉතින් මෙන්න මේ ටික තමයි කෝස් එකේ තියෙන ඩීටේල්ස්. ඊළඟට අපි බලමු සුදුසුකම් සහ කොහොමද මේකට ඇප්ලයි කරන්න කියලා. මුලින්ම මම කතා කරන්න සුදුසුකම්. ඔයාලා මේ කෝස් එක කරන්න ඔයාලට අවශ්‍ය සුදුසුකම් මොනවද කියලා. රයිට් ඔයාලට පළවෙනි සුදුසුකම තමයි ඔයාලට උපාධියක් තියෙන්න ඕනේ. කියන්නේ මොකක් හරි ඔයාලට උපාධියක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට වෘත්තීමේ සුදුසුකම් තියෙන්න ඕනේ. ඉතින් නිකම් මේකට මේගොල්ලෝ ඇප්ලයි කරගන්නේ නැහැ. මොකද මේක ගොඩක් වැලියුබල්. ඒ කියන්නේ වැලියු එකක් තියෙන කෝස් එකක් නිකම් ඇතුළත් කරගන්නේ නැහැ. ඔයාලට උපාධියක් තියෙනවා. මොකක් හරි ප්‍රයිමරි ඩිග්‍රී එකක් තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාලට මොකක් හරි වර්ක් එක්ස්පීරියන්ස් තියෙනවා නම් තමයි මෙයාලා ඇප්ලයි කරගන්නේ. රයිට්. එහෙම නැත්නම් ඔයාලට අපස උසස් පෙළ සාමාර්ථ 3ක් හා يعني සාමාර්ථ 3ක් කියලා කියන්නේ අනිවාර්යෙන් උසස් පෙළ පාස් වෙලා තියෙන සී සාමාර්ථ 3ක් තියෙනවා. ඒක සහ ඔයාලට අවුරුදු දෙකක වර්ක් එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. ඉතින් පළවෙනි එක නැත්තම් ඔයාලට දෙවෙනි එකෙන් ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට උසස් පෙළ සී පාස් 3කුයි ඔයාලට අවුරුදු දෙකක වර්ක් එක්ස්පීරියන්ස් එකකුයි තියෙනවා. ඔයාලට මේක ඇප්ලයි කරන්න පුළුවන්. රයිට්. ඊට තුන්වෙනි එක තමයි ඔයාලට මේ දෙකම නැත්තම් ඔයාලට පුළුවන් සාමාන්‍ය පෙළ සාමාර්ථ 6ක්. ඒ කියන්නේ සී පාස් 6. අපි කියන්නේ 6 4ක් 6 3ක් තියෙනවා. අන්න ඒක සාමාර්ථ 6ක් තියෙනවා නම් ඔයාලට මේකට ඇප්ලයි කරන්න පුළුවන්. හැබැයි ඒකත් එක්ක අවුරුදු 5ක වර්ක් එක්ස්පීරියන්ස් එක තියෙනවා. ඉතින් ඔයාට සාමාන්‍ය පෙළ සබ්ජෙක්ට් 6කට සීතිවිලා ඔයාට වර්ක් එක්ස්පීරියන්ස් අවුරුදු 5ක් තියෙනවා නම් ඔයාට ඒත් මෙන්න මේ ඩිප්ලෝමා එකට ඇප්ලයි කිරීමේ හැකියාව තියෙනවා. රයිට්. ඉතින් මේව තමයි ප්‍රධාන සුසුකම්. මේ තුනම තියෙන්න ඕනේ කියලා එකක් නැහැ. ඔයාට තියෙන්න ඕනේ තුنين එකක් විතරයි. පළවෙනි එක නැත්තම් දෙවෙනි එකෙන් පුළුවන්. දෙවෙනි එක නැත්තම් තුන්වෙනි එකෙන් පුළුවන්. राइट अभी इलांट बलो वेदगात्मे वाल मे कोर्स अप्लाई करा राइट दी मैं अप्लाई करा मम्मी डिस्क्रिप्शन पल्ले मैं अलग वेबसाइट दालती ना यानी fgs.cmb.ac.lk मैं अलग ऑफिशियल वेबसाइट मंगे मिथने डिस्क्रिप्शन पल्ले दालती ना वाल एक ग्यार्ड पास ऑनलाइन अप्लीकेशन लबागा पुलवा ඉතින් ඔයාලා තියෙන මෙන්න මේ ඇප්ලිකේෂන් එක ෆිල් කරන්න. මේකේ තියෙන ඔයාලගේ ඩීටේල්ස්. ඒ කියන්නේ ඔයාගේ නම, ලිපිනේ, ඔයාගේ এডুকেෂන් එක, ක්වොලිෆිකේෂන්ස් කොහොමද, ඔයාගේ වර්ක් එක්ස්පීරියන්ස් කොහොමද, ඊට පස්සේ ඔයාගේ ඇඩ්‍රස් එක. ඉතින් මෙන්න වගේ ඩීටේල්ස් ටිකක් ඔයාගේ අහලා දිනවා. මේක ෆිල් කරලා ඔයාලට තියෙන්නේ රුපියල් 3000ක් මෙයාලගේ ඇප්ලිකේෂන් ෆී එක ගෙවන්න ඕනේ. කොහොමද මෙයාලගේ ඇප්ලිකේෂන් ෆී එක ගෙවන්නේ? ඔයාලට මෙයාලගේ මහජන බැංකු ගිණුම් අංකය. ඉතින් මෙයාලගේ මෙන්න මේ පෝස්ට් එකෙත් මෙතන තියෙනවා ගිණුම් අංකය. එවගේම තමයි ඔයාලට මේගොල්ලෝ වෙබ්සයිට් එකට ගියාට පස්සේ එතනත් ඔයාලගේ මේගොල්ලගේ ගිණුම් අංකේ ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ගිණුම් අංකයට රුපියල් 3000ක මුදලක් ඇප්ලිකේෂන් ෆී එක ඔයාලා ගෙවන්න ඕනේ. ඉතින් මේ ඇප්ලිකේෂන් ෆී එක ගෙවුවට පස්සේ ඔයාලට බැංකෙන් රිසිට් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ ස්ලිප් එක. ඉතින් අන්නේ ස්ලිප් එකයි ඊට පස්සේ ඔයාලගේ මෙන්න මේ ඇප්ලිකේෂන් එකයි ඔයාලා යවන්න ඕනේ මෙයාලගේ ඇඩ්‍රස් එකට. හැබැයි මෙයාලගේ ඇඩ්‍රස් එකට ඒ දෙක විතරක් යවලා මදි. ඔයාල අනිවාර්යෙන් මේගොල්ලෝ ඉල්ලලා තියෙන සර්ටිෆිකට්ස් ටික යවන්න. මෙයාල ඉල්ලනවා ඇප්ලිකේෂන් එකයි ඒ රිසිට් එකටයි අමතරව ඔයාලගේ බර්ත් සර්ටිෆිකට් එක ඉල්ලනවා. ඊට පස්සේ ඔයාලගේ এডুকেෂන් සර්ටිෆිකට්ස්, ඒ කියන්නේ ඔයාලගේ ඕ ලෙවල්, ඒ ලෙවල් සර්ටිෆිකට්ස් වල ෆොටෝකෝපි ඉල්ලනවා. මේ හැම එකකම ෆොටෝකෝපි තමයි ඉල්ලන්නේ. ඊට අමතරව ID ෆොටෝකෝපිස් ඉල්ලනවා. ඉතින් මෙන්න මේ ටික ඔක්කොම එකතු කරලා ඩොකියුමන්ට් එකක් වශයෙන් හදලා ඔයාලට පුළුවන් මෙයාලගේ ඇඩ්‍රස් එකට යවන්න පුළුවන්. ඉතින් මෙයාලගේ ඇඩ්‍රස් එක මම දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එක පල්ලෙහා. ඩිස්ක්‍රිප්ෂන් එක පල්ලෙහා දැම්මේ නැත්නම් ඔයාලට බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට මේගොල්ලෝගේ වෙබ්සයිට් එකේ තියෙනවා. මොකද මම ගොඩාක් කරුණු ඒ කියන්නේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දැම්මේ නැහැ. දාන්න නැත්තේ ගොඩක් වෙබ්සයිට් එකේ තියෙන දේවල්. ඉතින් වෙබ්සයිට් එකේ තියෙනවා. රයිට්. ඉතින් ඔයාලට මේකට ඇඩ්‍රස් එකට පෝස්ට් කරන්නේ නැත්නම් ඔයාලට ඇඩ්‍රස් එකට පෝස්ට් කරන්නේ ගොඩක් අමාරුයි නම් මෙයාලගේ ඊමේල් එකට මේල් එකක් දාන්න පුළුවන්. ඉතින් මේල් එකක් දාන කොට අනිවාර්යෙන් මතක තියාගන්න අර හැම ඩොකියුමන්ට් එකක්ම ස්කෑන් කරලා ඒව ඩොකියුමන්ට් වයිස් කරලා යවන්න. ඉමේජ් කරලා යවන්න එපා. ඩොකියුමන්ට් එක කොහෙන් ඔයාලට පුළුවන් ඒක ඇටච් කරලා මේල් එකක් දාන්න පුළුවන්. ඉතින් ඔයාලට මේල් එකක් දාන ප්‍රොසීඩර් එක අමාරු නම් කෙලින්ම ඔයාලගේ මේගොල්ලෝගේ ඇඩ්‍රස් එකට පෝස්ට් කරන්න තමයි තියෙන්නේ. ඉතින් මෙහෙම තමයි මේගොල්ලෝ මෙන්න මේ කෝස් එකට ඇප්ලයි කරන්නේ. ඉතින් ඔයාලා අගෝස්තු මාසේ 5 වෙනිදාට ඉස්සෙල්ලා අනිවාර්යෙන් ඇප්ලයි කරන්න. මොකද ඊට පස්සේ ඇප්ලයි කරොත් එහෙම මේක සමහරකට බාර ගන්න තියෙන්න පුළුවන්. හැබැයි නොවැම්බර් මාසේ තමයි පටන් ගන්න. සමහරක් විට මෙයාලා ක්ලෝසින් ඩේට් එක්ස්ටෙන්ඩ් වෙන්න පුළුවන්. ඒකට ටිකක් කල් යන්න පුළුවන්. ඉතින් මම එහෙම කල් ගියොත් අනිවාර්යෙන් ආයි වීඩියෝ එකක් දාන්නම්. එහෙම නැත්නම් පෝස්ට් එකක් හරි. හරි. ඉතින් මම හිතනවා ඔයාලට එනම් අයිඩියාක් එන්නේ නැද්ද කියලා. මම කොලඹ යුනිවර්සිටි එකේ තියෙන HRM ඩිප්ලෝමා එක. ඉතින් වීඩියෝ ටිකක් දික් වෙන්නේ නැති. මොකද මේ කෝස් එක ගැන සම්පූර්ණ විස්තර මම ඔයාලත් එක්ක කතා කරමු නේද. ඉතින් සම්පූර්ණයෙන්ම මම කෝස් එකේ ඩීටේල්ස් කතා කරා, සුදුසුකම් කතා කරා. ඊට පස්සේ
කොහොමද මේකට ඇප්ලයි කරන්න කියලා කතා කරා. ඉතින් මම හිතනවාට මේක ගැන අයිඩියාක් එන්නේ නැති කියලා. එහෙම අයිඩියාක් ආවනම් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න. ඒ වගේම තමයි ඔයාලගේ යාළුවොත් ඇති මේ වගේ දේවල් කරන්න බලාගෙන ඉන්න. එයාලා බලන්නත් මේ වීඩියෝ ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි අපේ SL Gadget FB page එකේ Telegram groups, ඒ වගේම තමයි මේ channel එක ඔක්කොම follow කරලා තියාගන්න. මේවා තමයි සම්පූර්ණයෙන් ඔයාලට details කතා කරන්නේ. ඉතින් එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකක් හම්බවමු. එතෙන් ඔයාලට සුබම සුබ දවසක්.